Hi guys. අද ඔයගොල්ලන්ට මම පෙන්වන්න අලුත් වීඩියෝ එකකින් අපි යූස් කරන රයිස් එක, ජපනීස් රයිස් එක. මේකේ නම තමා යොරොකොබි. කිලෝ 10 බෑග් තමයි එන්නේ. දැන් මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේක ඕපන් කරලා මේ මැෂින් එකට රයිස් දාන හැටි. මේකට රයිස් කිලෝ 100ක් දාන්න පුළුවන්. දැන් අපි රයිස් බෑග් 10ක් දාලා තියෙන්නේ, අන්තිම බෑග් එක මම දාන්නේ. මේක ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි මට අවශ්‍යතාවය තිබ්බේ. තියෙන්නේ යොරොකොබි රයිස්. ජපනීස් රෙස්ටෝරන්ට් වල ගොඩක් පාවිච්චි කරන රයිස් වර්ග, ජපනීස් රයිස් වර්ග. විශේෂම රයිස් එකක් තමයි මේ යොරොකොබි. තව තියෙනවා අපි පාවිච්චි කරන නිෂිකි රයිස් එක. ඉතින් ඕක ගැන තමයි ඔයගොල්ලන්ට කියන්න අද මේ බලාපොරොත්තු වුණේ. මේ තියෙන්නේ නම යොරොකොබි. 10 කිලෝ එන්නේ බෑග් එක. ස්පෙෂල්ම සුෂි වලට ගහලා තියෙන්නේ. එහෙනම් බොහොම ස්තුතියි. අපි අලුත් ආයි වීඩියෝ එකකින් හම්බෙමු. Thank you.